එළියට දානවා. ඒක කියන්නේ ජනාධිපතිකම සංශෝධනය කරන්න ඕනේ. බලතල කපනවා. ඒකවත් මහින්දලා බාර ගන්න නැහැ. ඒක මහින්දලා බාර නොගන්නකොට හෙළවුමට සිද්ධ වෙනවා ආණ්ඩුවේ එළියට බහින. රතනාමුදුර උත්සාහ කරනවනේ මේ ජනාධිපතිකම තියෙන දත් 32 න් දත් 7ක් 8ක් 10ක් 15ක් ගණනලා දාලා ඉස්සරහා දත් ටික ගණනලා දාලා මේක හපන්න බැරි තත්යකටපත් කරන්න ඒකට අපි විරුද්ධ නැහැ. නමුත් අපි ඉන්නේ මේක මුළුමනින්ම අයින් කරන්න ඕන කියන තැන. ඒක තමයි. නමුත් රතනාමුදුර ගණනලා දෙන එක හොඳ එකක්. හොඳ මේක නෙමෙයි. හොඳ එකක්. ඒ හොඳ එක ගැන අපිට උන්වහන්සේත් එක්ක එකඟ නොවෙන්න හේතුවක් නැහැ. දත් 32 න් දත් 2ක් 3ක් ගණනලා දානවනම් විසඳලායින් කරන්න අපි ඒක ගැන ඒ අරගලයට අපි යන්නේ නැහැ. මොකද අපේ අරගල එන්නේ නැහැ. නමුත් ඒක අපිට ප්‍රශ්නයක් නෙමෙයි. ඒක අපිට ගැටලුවක් නෑ.